ආයුබෝවන් රෝරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ බොම්බේ ස්වීට් කඩේ විකුණන්න තියෙන මස්කට් ගෙදරදී හදාගන්න විදිහ. මේ මස්කට් එක හදාගන්න ගොඩාක් දේවල් අවශ්‍ය වෙන්නේ වගේම හරිම ඉක්මනින් මේක හදාගන්න පුළුවන්. ඉතින් මේ බොම්බේ මස්කට් හරියට හදාගන්න වීඩියෝ එක සම්පූර්ණයෙන් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන කෝන්ෆ්ලවර් කෝප්ප එකක් අරගෙන තියෙනවා. සීනි කෝප්ප එකමාරයි. ගිතෙල් මේස හැඳි 3-4ක් විතර අරගෙන තියෙනවා. කරදමුඟු කරල් 6-7ක් විතර සීනි චුට්ටක් දාලා හීනි වෙන්න කුඩු කරගන්න. ඒ වගේම කලරින් බිඳු 2-3කුයි කජු ටිකකුයි අරගෙන තියෙනවා. තව අපිට වතුර අවශ්‍ය වෙනවා. ඊළඟට ට්‍රේ එකකට තෙල් ටිකක් හරි බටර් ටිකක් හරි ගාලා ලෑස්ති කරගන්න. මුලින්ම කෝන්ෆ්ලවර් වලට වතුර කෝප්ප 2ක් දාගන්නවා. ඔයාලා කෝන්ෆ්ලවර් මැනගන්න කෝප්පෙන්ම අනිත් අමුද්‍රව්‍ය ටිකත් මැනගන්න ඕන. අපි හිතමුකෝ ඔයාලා කෝන්ෆ්ලවර් මැනගන්නේ අඬු කෝප්පෙන් කියලා. එහෙනම් සීනි වතුර දෙකම මැනගන්න ඕනෙත් ඒ අඬු කෝප්පෙන්ම තමයි. කෝන්ෆ්ලවර් කෝප්ප එකට ඒ කෝප්පෙන්ම වතුර කෝප්ප 2ක් දාගෙන හොඳට කලවම් කරගන්න. ඊළඟට වාජනයක් ලිපේ තියලා ඒකට සීනි දාගන්නවා. වතුර කෝප්ප එකක් මේ සීනි වලට දාගන්නවා. දැන් සීනි ටික හොඳට දිය කරගන්න ඕන. ඔයාලා මේ වෙලාවේ දෙහි උෂ මේස හැඳි එකක් දාගන්න. ඒ වගේම ලුණු තේ හැඳි කාලකුත් දාගන්න. මේ බලන්න දැන් හොඳට සීනි ටික දිය වෙලා. මේ විදිහට පැණි එකේ බුබුලු මතුවෙනකොට දිය කරගත්ත කෝන්ෆ්ලවර් ටික දාගන්න. කෝන්ෆ්ලවර් ටික දාගන්න කලින් ආයෙත් හොඳට කලවම් කරගෙන ඉන්න. නැත්තම් පිටි ටික අඩියට බැහැලා වතුර ටික විතරක් උඩට ඇවිල්ලා තියෙයි. දැන් මේක නොනවත්වා හැඳි ගා ගන්න ඕන. ඔයාලට පේනව නේද? වටෙන් කෑලි ඝන වෙලා වගේ එනවා. මේ වෙලාවේ ලිපේ ගින්දර අඩුවෙන් තියාගන්න. නැත්තම් එකපාර ගල් ගැහෙයි. මේ වෙලාවේ කිසිම විදිහකින් ඔයාලා හැඳි ගානක නතර කරන්න එපා. එහෙම වුණොත් මේක තැන් වල ගල් ගැහෙනවා. මේ බලන්න දැන් මේක ක්‍රීම් එකක් වගේ උකු වෙලා තියෙන්නේ.
මේ වෙලාවේ කලරින් බිඳු 2-3ක් දාගන්නවා. කලරින් අවශ්‍යම නැහැ. ලස්සන පාටක් ඕන නිසායි දාගන්නේ. දැන් මේ ටික හොඳට කලවම් කරගන්න ඕන. මේ ගානට ආවහම ටී මේස හැන්දක් දාගන්නවා. ඔයාලට ගිතෙල නැත්තම් පොල් තෙල් හරි බටර් හරි මාගරින් හරි දාගන්න පුළුවන්. මේ ගිතෙල් එක මම ෆ්‍රිජ් එකේ තියලා ගත්ත හින්දා පොඩ්ඩක් ඝන වෙලා තියෙනවා. ඒ වුණාට අපි මේක කලවම් කරගන්නකොට මේ ටික දිය වෙලා යනවා. දැන් මම ආයෙ ගිතෙල් මේස හැන්දක් දාගන්නවා. මේ විදිහට සැරින් සැරේට ගිතෙල් මේස හැඳි 3ක් 4ක් වගේ දාගෙන හොඳට කලවම් කරගන්න. ඊළඟට මම මේකට කුඩු කරගත්ත කරදමුඟු කුඩු ටික දාගන්නවා. ඒ වගේම හීනියට කපාගත්ත කජු ටිකකුත් එකතු කරගන්නවා. කජු අවශ්‍යම නැහැ. ඔයාලා ළඟ තියෙනවා නම් දාගන්න. කරදමුඟු නම් ඔයාලට සීනි සිරප් එකට එකතු කරගන්නත් පුළුවන්. මේ විදිහට දාගන්නත් පුළුවන්. කැමති විදිහකට එකතු කරගන්න. මේ බලන්නකෝ. දැන් මේ භාජනයෙන් වෙන් වෙලා එක ගුලියකට වගේ ඇවිල්ලා තියෙන්නේ. මේ ගානට ආවට පස්සේ අපිට මේක ලිපෙන් අයින් කරගන්න පුළුවන්. දැන් මස්කට් මිශ්‍රණය ට්‍රේ එකට දාගන්න ඕන. ඊළඟට ඔයාලා කැමති ප්‍රමාණයකට තුනී කරගන්න. හීනියට කපාගත්ත කජු ටිකකුත් මම උඩින් ඉහගත්තා. ඔයාලා කැමති නම් දාගන්න. දැන් මේක පැය 2ක් 3ක් විතර හොඳට නිවෙන්න තියාගන්න ඕන. මේ බලන්නකෝ. පැය 3ක් විතර නිවෙන්න තියාගත්තට පස්සේ අපිට මේ මස්කට් ටික නිකම්ම ගලවලා අතට ගන්න පුළුවන්. මේ තියෙන්නේ මම හදාගත්ත බොම්බේ මස්කට් ටික. ඔයාලට එකක් කඩලා පෙන්නන්නම්කෝ කොහොමද කියලා. පේනව නේද? ගානට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතෙන් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.